Hi guys, මේක අපේ Spring Boot series එකේ එන පස්වෙනි වීඩියෝ එක. අපි හතරවෙනි වීඩියෝ එකේ කතා කරා Spring Initializer use කරලා කොහොමද අපි Spring Boot project එකක් setup කරගන්නේ සහ ඒක අපි දෙවිදියකට කරා. ID එක use කරලා කරා, නැත්නම් Spring Initializer start.spring.io කියන website එක use කරලා කරා. දැන් අපි මේ තත්ත්වෙට setup කරගෙන තියෙන්නේ. නමුත් ඔයගොල්ලෝ application එක run කරන්න ගියාම ඔයාලට පෙනෙයි error එකක් එනවා. මොකද ඕගොල්ලන්ට මතක ඇති අපි Spring Boot application එක අපි setup කරගද්දි dependencies set කරගද්දි අපි දාගත්ත MySQL වලට අදාළව dependency එකක් දාගත්ත මතක ඇති. එතකොට අපි එහෙම දාගත්ත නිසා නමුත් Spring Boot application එක අපි එහෙම setup කරගත්තු පමණින් Spring Boot application එක දන්නේ නැහැ අපේ MySQL server එකට connect වෙන්නේ කොහොමද, ඒවට connect වෙන්න ඕන username මොනවද, password මොනවද, ඒවා දැනගන්න විදියක් නැහැ නේ මෙයා. අපි අන්නේ කියන initial configurations ටික කරන්න ඕනේ. එහෙම කරාට පස්සේ තමයි අපි application එක run වෙන තත්ත්වයටපත් වෙන්නේ. හරි. දැන් ඔයගලන්ට පේනවා ඇති මම ඉන්නේ මේ Java කියන එක ASCII අපි ගාව තියෙන එකම Java class එක ASCII ඉන්නේ අපි. එතකොට මේකට ගියාම ඔයගලන්ට පේනවා ඇති මේක ඔයගලන්ගේ නම වෙනස් ඇති. Spring Boot application කියන annotation එක තියෙනවා. සහ ඕනිම Java application එක වගේ මේකෙත් starting point එක තමයි main method එක විදියට තියෙන්නේ. ඒකේ Spring Boot application.run කියන method එක use කරලා තමයි මේ Spring application එක run කරගෙන තියෙන්නේ. මේක ගැන අපි මේ annotations ගැන සහ මේ දාලා තියෙන මේවා ගැන අපි in depth ඉස්සරහට එන වීඩියෝ එකකදී කතා කරමු. මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි කොහොමද අර run වෙන්නේ නැති application එක. මේ දැන් අපි run කරන්න ගියාට මේක run වෙන්නේ නැහැ. එහෙම run වෙන්නේ නැති application එක කොහොමද අපි run වෙන තත්ත්වයට පත් කරගන්නේ කියලා. ඔයගලන්ට පේනවා ඇති මෙතන resources කියලා section එකක් තියෙනවා. ඒ resources යටතේ මෙතන source කියන section එක යටතේ තියෙනවා main කියලා එකක්. main කියන එකේ Java සහ resources කියලා තියෙනවා. ඒ resources එකේ තමයි මේ application.properties කියලා ෆයිල් එකක් පෙනේ. එක්කෝ application.yaml කියලා ෆයිල් එකක් පෙනේ. මම මේක convert කරගන්නවා application properties වල ඉඳලා application.yaml වලට. මේ properties කියන format එකෙනුත් යන්න පුළුවන්. මට ලේසි නිසා මම yaml කියන format එකට convert කරගන්නවා. ඒක කරන්න තියෙන refactor ගියා. මේ extension එක මාරු කරා YML කියලා. එතන මේක YAML type එකට හැර වෙනවා. එතකොට මම add කරගත්තා. මම මේක කලින් type කරලා තියාගත්තේ. මගේ කියන්නේ මගේ තියෙන machine එකේ අපි කොහෙද MySQL අපේ server එක තියෙන්නේ කොහෙද? ඒවා username මොනවද? passwords මොනවද සහ තව අවශ්‍ය වෙන initial configurations කිහිපයක් තමයි මම මේ add කරගත්තේ. මොකද මේ වෙද්දි Spring Boot application එක දන්නේ නැහැ මොකුත්. අපි තමයි මුලින්ම ඒ data ටික දෙන්න ඕනේ. හරි. ඒ configurations ටික කරගද්දි මේ ෆයිල් එක තියෙන YAML කියන format එකෙන් ඒක ඔයගලන්ට පොඩ්ඩක් බැලුවොත් තේරෙයි. මේක නිකන් දැක්කම තේරෙනවා ඔයගලන්ට යන විදිය. දැන් මෙතන නම් තියෙන්නේ server එක. server එකේ port එක මොකක්ද කියලා තියෙන්නේ. දැන් මේක අපි මේ server එකේ port එක දුන්නතොත් මේ Spring Boot වල තියෙන default port එකක් තමයි එයා තෝරගෙන run කරගන්නේ. එහෙම නැතුව අපිට මෙහෙම explicitly port එක දෙන්න පුළුවන්. මම 8090 කියන port එක දීලා තියෙනවා. එතකොට මේ Spring Boot application එක run වෙද්දී 8090 කියන port එකේ තමයි run වෙන්නේ. ඊළඟට අපි දීලා තිනවා Spring වල data source එක. data source එක කියන්නේ දැන් අපේ නම් MySQL වලට තමයි අපි මේක connect කරගන්න යන්නේ. ඒ data source එක තමයි මෙතන දීලා තියෙන්නේ. ඊට පස්සේ URL එක දීලා තිනවා. URL එකේ මෙතන JDBC MySQL/ මෙතනින් එහාට තියෙන්නේ අපේ MySQL database එක තියෙන තැන සහ මේ MySQL connection එක සහ ඒකට අදාළව අපි බලාපොරොත්තු වෙන database එක මෙතන තියෙනවා. දැන් අපි මෙතන බලමු. මෙතන MySQL workbench එකට ගියාට පස්සේ මම connect කරගන්න යන්නේ මෙන්න මේ කියන local instance එකට. ඒ instance එකේ අපි බලන්න යන්නේ දැන් මෙතන කියලා තියෙනවා test database කියන database එකට තමයි connect කරන්න යන්නේ. මේ වෙද්දි එහෙම database එකක් නැතිනම් මේක create කරන්න කියලා අපි command එකක් දීලා තියෙනවා. එතකොට මේක දුන්නාට පස්සේ මේක තමයි සම්පූර්ණ URL එක කියන section එකට එන්න ඕනේ. ඊට පස්සේ අදාළ username එක දෙන්න ඕනේ. මගේ නා root. ඊට පස්සේ password එක දෙන්න ඕනේ ඔයාගේ අදාළ database එකේ. ඊට පස්සේ Java persistent API. ඒ කියන්නේ Java persistent application programming interface කියන එක අපි setup කරගන්න යන්නේ. ඒ කියන්නේ දැන් ඔයා Java වල නම් හැමදේම දැන් මෙතනදී අපි object oriented programming වලින් තමයි අපි Java code කරගෙන යන්නේ. එතකොට database එකේ තියෙන්නේ මොනවද? database එකේ තියෙන්නේ tables වගේ දේවල් තමයි තියෙන tables තියෙන්නේ. එතකොට මේ object සහ tables අතර දෙක map කරගන්න ඕනේ අපි කොතනකදී හරි. මොකද Java වලින් අපි code කරන්නේ
Java වලින් අපි class සහ object කියන concept එක කියන්නේ අරක tables කියන කියන්නේ. එතකොට මේ class object සහ tables අතර තියෙන connection එක හදාගන්නේ කොහොමද කියන එකට අදාළව තමයි මේ configurations ටික යන්නේ. හරිද? එතකොට DDL lotto කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි මෙතන හිතන්නකෝ අපි ආපහු මේ ඇප්ලිකේෂන් මේ ඩේටාබේස් එක අපි මේ වෙදි ක්‍රියේට් කරලා තියෙන්නේ. මොකද මේ රන් වෙන හැම පාරකම මෙයා මේ YAML ෆයිල් එක බලනවා අප්ඩේට්ස් මොනවද කියලා. අප්ඩේට්ස් බලලා මේ අදාළ ඒවා නැත්තම් ක්‍රියේට් කරනවා නැත්තම් කනෙක්ට් කරනවා. මොකද මෙතන ඩේටාබේස් එක නැත්තම් තමයි ආයෙ හදන්නේ. දැන් තියනවා කියලා හිතන්නකෝ තියෙනවා. ඒකේ ටේබල්ස් කිහිපයකුත් තියෙනවා. ඊට පස්සේ රන් වෙන වෙලාවේ ටේබල්ස් වලට අපේ ඔබ්ජෙක්ට් වල මොනවා හරි වෙනසක් වුණොත් ඒ ටේබල් උත් ඊට අදාළ වෙනස් වෙන්න ඕනේ. මොකද අපි මේ JPA යූස් කරන්නේ අර කියන Java object සහ tables අතර තියෙන mapping එක හදාගන්න තමයි මේක යූස් කරන්නේ. mapping එක හදාගන්නවා කියන්නේ මෙහි මොකක් හරි වෙනසක් වෙනවා නම් SQL පැත්තෙත් ඒ හා සමානව වෙනසක් වෙන්න ඕනේ. එතකොට එහෙම වෙනස කරද්දි යූස් කරන්න කියන update කියන method එක තියෙන tables delete කරන්න නැතුව update කරන්න කියලා කියන්නේ මෙතනදී. හරිනේ. ඊට පස්සේ show SQL කියලා කියන්නේ දැන් ඔයා මේ පැත්තේ කෝඩ් කරන්නේ object oriented programming වලින් Java වලින් කෝඩ් කරන්නේ. ඒ කෝඩ් කරද්දී SQL වලට තේරෙන්නේ SQL queries. එතකොට ඔයා මේ පැත්තේ class objects වලින් කරන වැඩේ කවදා හරි connect හැරෙන්න ඕනේ මේ SQL queries වලට. එතකොට මේ JPA ඒ වැඩේ ඔයා වෙනුවෙන් කරනවා. එහෙම කරද්දී ඒ හැදෙනවනේ SQL query එකක් හැදෙනවනේ. ඒ SQL query එක ඔයාට මෙන්න මේ තියෙන log එකක් විදිහට පෙන්න ගන්න ඕනේ නම් ඔයාලට මෙතන true දෙන්න පුළුවන්. මට එහෙම අවශ්‍ය නැති නිසා මේක false දෙනවා. මේ false දෙන්නේ ගොඩක් වෙලාවට production level එකේදී අපි application එක මාරු කරද්දී. එහෙම නැත්නම් ඔයා development level එකේ ඉඳන් true දෙන්න. එතකොට ඔයාලට මොකද්ද අවුල කියලා අඳුර ගන්න ලේසි වෙනවා. ඊට පස්සේ port එක මේ විදිහට setup කරගත්තා. දැන් අපි බලමු අපේ application එකයි run වෙනවද කියලා. මම run කරන button එක click කරා. මෙන්න බලන්න. අපේ application එක start වුණා කියලා කියනවා. 4.318 seconds වලින් run වුණා කියලා කියනවා. සහ මෙතන තියෙනවා දෙයක්. Tomcat started on port 8090. දැන් අපි සාමාන්‍ය application එකක් නම් එහෙම මේ application එක run වෙන්න ඕනේ server එකක් උඩ. දැන් එතකොට මේකේ Tomcat start වුණා කියලා කියනවා. අපි දැන් මොකුත් Spring Boot application එක දැම්මට පස්සේ Tomcat වලට අදාළව මොකුත් setup කරගත්තේ නැහැ. නමුත් මේ Spring Boot වලින් ඕගලන්ට embedded server එකක් දෙනවා. මේ application එක ඇස්සේ server එකක් embed කරලා තියෙනවා. අන්න එහෙම embed කරපු server එක තමයි මේ default server එක. අපිට මේව ඕන වෙනස් කරගන්න පුළුවන්. defaultly Tomcat වල run වෙනවා කියලා කියනවා. 8090 වල run වෙනවා. මේ අපි දීපු 8090 වල run වෙනවා. එතකොට දැන් මේ විදිහට application එක අපි සාර්ථකව run කරගත්තා. එතකොට මේ වීඩියෝ එකේ ඕන උනේ අපි application එක මෙහෙම run වෙන තත්ත්වයට පත් කරගන්න. එතකොට මේ වීඩියෝ එකේ අපි කතා කරේ ටික ඉස්සල වීඩියෝස් ඕගොල්ලෝ ඒ කියන්නේ මේ වීඩියෝ එක අදම බලනවා නම් ඕගොල්ලන්ට කලින් වීඩියෝස් ටික බලා ගන්න පුළුවන්. ඊට කලින් වීඩියෝස් 4ක් ඇවිල්ලා තියෙනවා. අපි ඉස්සරහ වීඩියෝස් වලදී බලමු. දැන් අපේ Spring Boot application එක සාර්ථකව run වෙනවා. මේකත් එක්ක අපි ඉස්සරහට වැඩ ටික continue කරගෙන යන්න කියලා කොහොමද කියලා ඉස්සරහ වීඩියෝදී බලමු. එහෙනම් channel එක subscribe කරලා තියාගන්න.